පරණ ඇඳුමකුයි අලුත් මමයි කොළඹ රැයයි යාළුවෝ ටිකයි. ඔව්, ඒක හරිම නිදහස් හැඟීමක්. දැන් වෙලාව රෑ 12 පහු වෙලා. මේ කොළඹ අහස යට හමන හුළඟ මේ වෙලාවට හරිම සනීපයි. නගරය හරිම සංසුන්. ඒ වුණාට නයිට් ලයිෆ් එකයි ක්ලබ් කල්චර් එකයි තවමත් මේ නගරේ තැන් තැන් වල පණ ගැහෙනවා. මං මේ ඇඳගෙන ඉන්නේ මීට අවුරුදු 10කට කලින් මං ඇඳපු ඇඳුමක්මයි. ඇඳුම පරණ වුණාට කාලය මාව ගොඩාක් වෙනස් කරලා. මැදියම් රැයේ මේ විදියට යාළුවොත් එක්ක නගරේ පුරා සැරිසරන එකේ තියෙන්නේ වෙනස්ම වයිබ් එකක්. සාමාන්‍යයෙන් දවල්ට යන්නේ නැති අපිට හුරු පුරුදු නැති පොඩි පොඩි ෆුඩ් කෝට්ස්, පොඩි පොඩි ස්ටෝල්, පොඩි පොඩි කඩවලට ගිහින් ඇති තරම් කෑම කන එක හරිම අමුතු අත්දැකීමක්. ඒක ඇත්තටම හරි නිදහස් හැඟීමක්. ඉතින් අපි කොෆි එකක් බොන්න නතර කරා ස්ටාර් බීන්ස් කියන කොෆි ෂොප් එක. මේක රෑ 1:30 වෙනකන් ඕපන්. කෝපි එක මට රේට් කරන්න පුළුවන් ඒක ඇවරේජ්. එතකොට මම දැක්ක මෙතන තියෙනවා ලස්සන කේක් ජාති. මම මෙතනින් පික් කරා රෙඩ් වෙල්වට් ඇන්ඩ් පිස්තාචියෝ මූස් එකක්. මට හරියට නම මතක නෑ. මං ඒක කද්දි මට දැනුනේ මූස් හරි මොන හරි විපින් ක්‍රීම් වගේ. අන්න ඒක නම් ඇත්තටම මාර රසයි. ඇත්තටම මේක මාරම රසයි. ඉතින් ජීවිතේ මේ විදියට ගලාගෙන යද්දි අන්තිමේදී අපිට ඉතුරු වෙන්නේ මේ වගේ පුංචි පුංචි මතකයන් විතරයි. අපි ගත කරපු සුන්දර මතකයන් හැමදාම අපි එක්ක තියෙයි.